හරි හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ ඩ්‍රම් ස්ටුඩියෝ YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේක 3D modeling ගැන වීඩියෝ එකක්. ඉතින් මේකෙදී අපි කතා කරන්නේ Blender වලින් කොහොමද අපි හදපු මොඩල් එකක් ටෙක්ස්චර් කරගන්නේ කියන එක. ඉතින් මම කලින් වීඩියෝස් 5ක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක බලන්න පුළුවන්. පළවෙනි description එකේ මම link දාලා තියන්නම්. පළවෙනි වීඩියෝ එකේ අපි Blender software එක download කරන හැටි සහ install කරන හැටි ගැන සහ පොඩි පැහැදිලි කිරීමක් කරා. ඊපස්සේ දෙවෙනි එකේදී අපි interface එක ගැන කතා කරා software එකේ. ඉතින් ඒක ඔයාලට මේ උඩ දකුණු පැත්තේ උඩින් පෙන්නන කාඩ් එකකින් ක්ලික් කරලා බලන්න යන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම අපි simple පුටුවක් හදන හැටි කතා කරා. ඒත් එක්කම කා එකක් simple විදිහට මොඩල් කරන හැටි කතා කරා. ඉතින් කා එක මොඩල් කරන එකේදී අපි මැටීරියල්ස් දාන හැටිත් එතනදී කතා කරා. ඉතින් මේකදී අපි කතා කරන්නේ කොහොමද මොඩල් එකක් ඔයාලා හදපු මොඩල් එකක් ටෙක්ස්චර් කරගන්නේ කියන එක. ඉතින් මම යනවා Blender software එකට ගිහින් මෙතන අලුතෙන් මම මේ විදිහට ඕපන් කරගන්නවා. ඊට පස්සේ මම මේක ටෙක්ස්චර් කරන්නේ මෙන්න මේ කියුබ් එකමයි. දැන් මේකේ ඩිෆෝල්ට්ස් එනවා කැමරා එකකුයි කියුබ් එකකුයි පොයින්ට් ලයිට් එකකුයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ තුන කැමරා එකයි කියුබ් එකයි පොයින්ට් ලයිට් එකයි. ඉතින් මම මෙන්න මේ කියුබ් එක තමයි ටෙක්ස්චර් කරන්න යන්නේ. ඉතින් ටෙක්ස්චර් කරන්න කලින් අපි මුලින්ම මේකට ටෙක්ස්චර් කරන්න මැටීරියල් එකක් දාගන්න ඕනේ. ඉතින් මම යනවා මෙතනින් ඔයාලා බලා ගන්න මවුස් කර්සර් එකේ මැටීරියල් ප්‍රොපර්ටිස් වලට ගිහින් මෙතන තියෙන මැටීරියල් කියලා අපිට ඩිෆෝල්ට්ස් එනවා මැටීරියල් එක. ඕනනම් ඒක ඔයාලට නම වෙනස් කරගන්න පුළුවන්. මම මේක ටෙක්ස්චර් කියලා දාගන්නවා. ඊට පස්සේ එතන ෂේඩින් ටැබ් එකට ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් නෝඩ්ස් ටිකක් තියෙනවා. ඉතින් මෙන්න මෙතනදී අපිට මේක ටෙක්ස්චර් කරන්න ඕන ඉමේජ් එක මෙතන දාගන්නවා. දැන් මම මෙතන මගේ ඩෙස්ක්ටොප් එකේ මම මෙතන දාගෙන තියෙන Blender text කියන එකේ මෙන්න මේ අයිකන් එක මේ ඉමේජ් එක මේක තමයි මම ටෙක්ස්චර් කරන්න පාවිච්චි කරන්නේ. ඉතින් ඒකේ පැත්ත එක අපි මෙතන දෙන්න ඕන. ඔයාලට පේනවා ඇති මෙන්න මෙන්න මේ කොටස මේ ෆයිල් කොටසේ මේ විදිහට මවුස් එක මේ ළඟට ගිහින් මේක ඩබල් මවුස් හෙඩ් තියෙන මවුස් එක එනවා. ඒක මෙහෙම ඇදලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට මෙන්න මෙතන උඩ ඔයාලට අදාළ පැත්තක දෙන්න පුළුවන්. මම යනවා C users ngc එකේ desktop කියන එකට ගිහින් Blender text folder එකට ඔරලා මගේ මේ ටෙක්ස්චර් එක මේ ඉමේජ් එක මේ විදිහට ඩ්‍රැග් කරන් ඇවිල්ලා මේ nodes කොටින් මේ විදිහට අතාරිනවා. ඊට පස්සේ මේකේ මෙතන color කියන node එක ඔයාලට පේනවා ඇති. මම තව ටිකක් zoom කරලා පෙන්නන්නම්. මෙන්න මේකේ මේ color කියන මේ node එක අපි දෙන්න ඕනේ මේකේ base color කියන එකට මෙන්න මෙහෙම මේක ඇදන් ඇවිල්ලා මේක යා කරන්න. ඒක යා කරපු ගමන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ cube එක මෙහෙම අර ටෙක්ස්චර් එක කියන්නේ අපි අර මේ ඉමේජ් එක මෙතන දාපුව මේ විදිහට වැදිලා තියෙනවා. ඉතින් දැන් මේක අපිට UV editing වලින් ටෙක්ස්චරින් වෙනස් කරගන්න පුළුවන්. ඒකට කරන්න ඕනේ ඔයාලා යන්න මෙතන UV editing කියන ටැබ් එකට. ඊට පස්සේ ඔයාලට පේනවා මේකේ edit mode කියන එකෙන් ඕනේ. මෙතන object mode වැඩිලා තිබ්බොත් මෙතන ක්ලික් කරලා edit mode යන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පේන මේ විදිහට අපේ cube එකේ 1 2 3 4 5 6 පැති 6 මේ විදිහට මෙතන වැදිලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන මේකේ view point shading එක මෙන්න මේක දාගන්න. එතකොට තමයි ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ cube එකේ මේ විදිහට texture එක. දැන් මම උදාහරණයක් විදිහට ගන්නම්. මට මෙතන මේ texture එකේ planet 9 කියන කොටස මේකේ මේ face එකේ මෙන්න මේ විදිහට කියන්නේ තිරස් විදිහට planet 9 කියලා ලියලා ගන්න ඕන නම් මම යනවා මෙන්න මෙතන තියෙන face selection tool එකට. අපි මේව ගැන interface එක පැහැදිලි කරන එකේදී කතා කරා. මම මේ face selection එකට ගිහිල්ලා මේ face එක මේ විදිහට click කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා අපේ object එකේ මෙතන face එක highlight වෙනවත් එක්කම මෙතන ඔයාලට texturing window එකේ මෙන්න මෙතන පෙන්නන අපේ face එක. ඉතින් ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට මෙහෙම select කරලා drag කරන් මේක G අකුර press කරලා මේ විදිහට grab කරන්න. ඉතින් ඔයාලට මේක grab කරද්දී පේනවා ඉතින් අපි මෙන්න මෙතන object එකේ face එක අපි මේක යන විදිහට මේක
මේකේ මැටීරියල් එක ටෙක්ස්චර් එක වෙනස් වෙනවා. දැන් මේක මේ විදිහට මැදින් තියාගන්නවා. ඒත් එක්ක දැන් මට මේක ඕනේ මේ අතට නෙමෙයි. සිරස් අතට නෙමෙයි තිරස් අතට ප්ලැනට් 9 කියලා ලියවෙන්න. ඉතින් මේකෙදි ඔයාලා මෙන්න මේක මේ විදිහට සිලෙක්ට් කරලම R අකුර කියන්නේ rotate R අකුර ප්‍රෙස් කරගෙන මෙන්න මේ විදිහට කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති අපේ ඔබ්ජෙක්ට් එකේ ඒක කැරකෙනවා. මේ විදිහට කරකනකොට අපේ ඔබ්ජෙක්ට් එක කැරගෙන ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට තමයි planet 9 කියලා මම ගන්න යන්නේ. මේ විදිහට ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ ඩොට් දෙක සිලෙක්ට් කරලා ඒක G එක ප්‍රෙස් කරලා මෙන්න මේ විදිහට මෙතෙන්ට ඇදයි යන්න. ඒත් එක්ක මෙතන මේ විදිහට ඩොට් දෙක සිලෙක්ට් කරලා. ඉතින් මේ ඩොට් සිලෙක්ෂන් කියන්නේ මෙන්න මෙතන තියෙන මේ ටූල් එක මෙතන ෆේස් සිලෙක්ට් කරන්න මේක පාවිච්චි කරලා මොකද බලන්න මවුස් එකේ පොයින්ට් එක තියෙන තැන මේක ෆේස් සිලෙක්ට් කරන්න ගන්න එක මේක එජ් සිලෙක්ට් කරන්න ගන්න එක මෙන්න මෙතන තමයි මේ ඩොට්ස් එහෙම නැත්නම් මේ ෆේස් එක මුළු සිලෙක්ට් කරන්න ගන්න. ඉතින් මම මේ මුළු දෙකම එකපාර සිලෙක්ට් කරලා G අකුර ඔබලා විදිහට grab කරා යනවා. G අකුර එකපාරක් ඔබලා මවුස් එක මෙහෙට move කරන්න. එතකොට මේ විදිහට grab වෙනවා. දැන් හර ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ඔබ්ජෙක්ට් එකේ මෙන්න මේ විදිහට කියුබ් එකේ planet 9 කියන එක වැදිලා තියෙනවා. ඉතින් මම මෙතනදී මේ ෆේස් එක සිලෙක්ට් කරනවා. ඒකෙදි මේ planet 9 කියන කොටසක් වැදිලා තියෙනවා. මම ඒක අහක් කරනවා. මෙන්න විදිහට ඔක්කොම සිලෙක්ට් කරලා G අකුර ප්‍රෙස් කරලා මම මෙතෙන්ට ගන්නවා. දැන් හරි. ඔයාලට පේන planet 9 කියන මේ දිස්නා වැදිලා තියෙනවා. මේ පැත්තේ ටෙක්ස්චර්ස් වල අනිත් කොටස් ටික යනවා. ඉතින් මේකේ all select කරලා බලපුවම ඔයාලට පුළුවන් අපේ faces තියෙන තැන් ටික මේ විදිහට බලා ගන්න මේකේ. ඉතින් මේ විදිහට තමයි blender වලින් අපි හදපු model එකක් texture කරගන්නේ. ඉතින් මේක simple විදිහට කරපු එකක්. ඉතින් මෙහෙම නෙමෙයි ටිකක් advanced විදිහට තව ගොඩක් විදිහට මේක advanced විදිහට ටිකක් ලොකු model එකකදී අපිට texture කරගන්න පුළුවන්. ඉතින් ඒකෙදී ටෙක්ස්චර් ෂේප් වලට ෆේසස් තියෙන විදිහ විවිධ විදිහට හදනවා. ඒවා මම ඉස්සරහදී ටිකක් ලොකු මොඩල්ස් ඩිසයින් කරනකොට ඒවා කරන හැටි ඉස්සරහට කතා කරමු. ඉතින් එහෙනම් අද වීඩියෝ එක මෙතනින් මම ඉවර කරන්නම්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අදට ගිහින් එන්නම්. සියලු දෙනාට සුබ දවසක්.